ඔයා ඉන්න තැන ඔයාගේ අම්මා තාත්තා මොකද හිතන්නේ? ඒ කියන්නේ අම්මා තාත්තා දන්නවනේ ඔයා දුන්න දුකක් දුන්නා නේ අම්මා තාත්තට කාලයක්. අනිවාර්යෙන් දැන් ඒ කියන්නේ සතුටුයි. සතුටු කියන්නේ දැන් ඒ කියන්නේ ඒ දෙන්න කියලා තියෙන ඉතින් දැන් ඒ දෙන්නට ප්‍රශ්නයක් නැතුව දැන් ඒක අතාරින්න පුළුවන් කියලා. ස්මෝකි වගේ අම්මා ගොඩක් දුක් වෙන්නේ නැති. අම්මාවත් එක්ක කොහොමද මේ ගමනේදී හිටියේ? අම්මා කොහොමද ඔයාට උදව් කරේ? අම්මත් එක්ක රණ්ඩු කරාද ඒ දවස්වල? අනිවාර්යෙන් රණ්ඩු කරන්නේ නැති. මොකද මනස විකෘති වෙනවා ඔවා කරාම. නෑ ඉතින්. දැන් අම්මා මොකද කියන්නේ? දැන් මම හිතන්නේ අම්මා තරම් මේ ලෝකේ සතුටු වෙන කෙනෙක් ඉන්නවා කියලා තව.